සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු ඊ타ම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත් නිවැරදි වුණ මෙලව ජීවිතයක් තුලින් සුගතිගාමී වූ පරලොව ආයති භවයකින් සැනසෙන්නත් අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊ타ම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගෙන මේ සංසාරයෙන් එතර වීමේ බලාපොරොත්තුවත් ඇතුවයි. උතුම් වූ ධර්ම දානානිසංසයත් ධර්ම ශ්‍රවණානිසංසයත් ඒ බලාපොරොත්තු ප්‍රාර්ථනා ඒ ආකාරයෙන්ම මුදුන්පත් කර ගැනීම සඳහා හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ පුප්ප කියන වර්ගයේ සඳහන් වන තවත් උතුම් ගාථා රත්නයන් දෙකක්. න පුප්ප ගන්ධෝ පටිවාත මේති
න චන්දනං තගර මල්ලිකාවා සතංච ගන්ධෝ පටිවාත මේති සබ්බා දිසා සප්පුරිසෝ පවාති. දෙවැනි ගාථා රත්නය චන්දනං තගරං වාපි උප්පලං අතවස්සිකී ඒතේසං ගන්ධ ජාතානං සීල ගන්ධෝ අනුත්තරෝ. මේ ගාථා රත්නයන්ගේ සරල තේරුම අපි සිහිපත් කළොත් පළවෙනි ගාථා රත්නයේ තේරුම තමයි මල් සුවඳ උඩු සුළඟට නොයන්නේය. සත්පුරුෂයන්ගේ සිල් සුවඳ දසත පැතිරෙන්නේය. දෙවැනි ගාථා රත්නයේ තේරුම හැටියට සඳහන් කරලා තියෙන්නේ සියලු මල් සුවඳට වඩා සිල් සුවඳම මේ ලෝකෙ උතුම් වන්නේය. මේ තමයි සරල තේරුම් දෙක. අපේ බුදුරජාණන් වහන්සේ මේ ගාථා රත්නයන් දේශනා කොට වදාළේ කවුරු අරමුණු කරගෙන කවුරු නිසාද? අග්‍ර උපස්ථායක ආනන්දයන් වහන්සේ. එක දවසක් උන්වහන්සේට මෙන්න මෙහෙම ප්‍රශ්නයක් ඇති වුණා. ඒ ප්‍රශ්නය තමයි මේ ලෝකේ බොහෝ සුවඳ වර්ග තියෙනවා. ඒ සුවඳ වර්ග අතර හර සුවඳ, මුල් සුවඳ, මල් සුවඳ ඊටම උසස්. එතකොට මොනවද පින්නතුනි හර සුවඳ කියලා කියන්නේ? හඳුන් සුවඳ. හඳුන් ලීවල, හඳුන් අරටුවේ සුවඳ හමනවා. අගිල් වගේ දේවල් ඒත් එහෙමයි. එතකොට මේ සඳුන්, අගිල් මේ වගේ දේවල් තමයි මේ හර සුවඳ කියලා කියන්නේ. මුල් සුවඳ සෙවන්දරා, ඉරිවේරිය මේ වගේ දේවල් වල මුල් සුවඳයි. මල් සුවඳ අපි දන්නවා. මල් අතර බෝලිද්ද, දෑසමන්, තුවරලා මේ ආදී මල් වර්ග බොහෝම සුවඳයි. එතකොට මේ හර සුවඳ, මුල් සුවඳ, මල් සුවඳ මේ වාගේ සුවඳ වර්ග කවදාවත් උඩු සුළඟට හමන්නේ. යටි සුළඟින්ම හමාගෙන යනවා. නමුත් උඩු සුළඟට හමන වෙනත් කිසියම් සුවඳක් ලෝකේ තියෙනවද? එහෙම නැත්තම් උඩු සුළඟට හමන සුවඳක් නැද්ද? මේක භාග්‍යතුන් වහන්සේගෙන්ම අහලා මේ පැනය විසඳ ගන්න ඕනේ කියලා අග්‍ර උපස්ථායකයන් වහන්සේ කල්පනා කරලා බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා මේ ප්‍රශ්නේ ඉදිරිපත් කළා. ආන් ඒ වෙලාවේ ආනන්දයන් වහන්සේගේ ප්‍රශ්නයට පිළිතුරු සපයන්න තමයි අපේ බුදුරජාණන් වහන්සේ මේ ගාථා රත්නයන් දෙක දේශනා කොට වදාළේ. පළවෙනි ගාථා රත්නයේ තේරුම අපි කෙටියෙන් සිහිපත් කළා. න පුප්ප ගන්ධෝ පටිවාතමේති න චන්දනං තගර මල්ලිකාවා සතංච ගන්ධෝ පටිවාතමේති සබ්බා දිසා සප්පුරිසෝ පවාති. ආනන්ද, මල් සුවඳ කවදාවත් උඩු සුළඟට හමන්නේ. හර සුවඳ, මුල් සුවඳ මේ සුවඳවලුත් උඩු සුළඟට හමන්නේ. නමුත් ආනන්ද, සත්පුරුෂයන්ගේ සිල් සුවඳ උඩින් බවාග්‍රය දක්වා සරසින් නිමක් නැතුව යටටත් එක්කම හමාගෙන යනවා. උඩු සුළඟටත් යටි සුළඟටත් නිමක් නැති තරම් ප්‍රමාණයක් සරසටත් සත්පුරුෂයන්ගේ ගුණ සුවඳ හමනවා. කියන්න තමයි මේ ගාථා රත්නයන් දේශනා කොට වදාළේ.
එතකොට පින්නතුනි සත්පුරුෂයන්ගේ ගුණ සුවඳ කියලා සඳහන් කරාම මොකද්ද මේ ගුණ සුවඳ කියලා කියන්නේ? ගුණවත් කියලා කියන්නේ සිල්වත් නිසානේ. සීලයක් නැති තැන ගුණයක් නැහැනේ. ගුණයක් තියෙන සීලයක් ඇති තැන. එහෙනම් සත්පුරුෂයන්ගේ සිල් සුවඳ. එතකොට යම් කෙනෙක් ගාව සීලය තියෙනවා නම් හැබෑවටම ඔවුන් සත්පුරුෂයි. එතකොට සිල් ගැන සඳහන් කරාම මොනවද සිල්? සිල් කොච්චර වටිනවද? මොකටද සිල් ආරක්ෂා කළ යුත්තේ? හැමෝම සිල් ආරක්ෂා කළ යුතුමද? මේ වගේ කරුණු ගොඩක් සාකච්ඡා කරන්න පුළුවන්. එතන මොනවද සිල්? ප්‍රාථමිකම සීලය. පංචශීලය. ප්‍රාථමික කියලා කිව්වට මේ අපි ඔය සාමාන්‍ය සමාජය කතා කරන ප්‍රාථමිකකමක් ගැන නෙමෙයි මෙතන කතා කරන්නේ. සිල් පිළිබඳව සඳහන් කරන සිල් පරපුරේ ලාබාලය. ඒකයි ප්‍රාථමිකයි කියලා කිව්වේ. මේ ලෝක ධාතුවේ ජීවත් වෙන සෑම පුද්ගලයෙක් ළඟම ඒකාන්තයෙන්ම තිබිය යුතු සීලය. පන්සිල් අත්‍යවශ්‍යයි. අත්‍යවශ්‍යයි කියලා සඳහන් කරාම පින්නතුනි ඒ කියන්නේ මේ ලෝකේ ජීවත් වෙන්න සිල් අත්‍යවශ්‍යයි කියන කතාව නෙමෙයි මේ සඳහන් කරන්නේ. සංසාරේ දුගතියට නොයා සුගතියෙන් සුගතියට යන්න නම් සසර මග කෙරවල කරන්න උතුම් නිවන හොයාගෙන යන්න නම් නිවන් මගේ ගමන් කළ යුතු කෙනෙක් තුල තිබිය යුතු සීලයක් පන්සිල්. උතුම් පංචශීලයෙන් යම් කෙනෙක් පොහොසත් නම් මරණින් මත්තේ සුගතියක උපදිනවා. නමුත් පන්සිල්වත් නැත්තම් ඔවුන් උපදින තැන අවිනිශ්චිතයි. 99% විතර සතර අපායයි. මරණාසන්න මොහොතේ වෙනත් භවයක සිද්ධ කරගත්ත කුසල කර්මයක් අවසාන වශයෙන් එළඹුණොත් ඒ කුසලයට අනුව සුගතියක පිහිටන්න පුළුවන්. නමුත් ඊළඟට හරි දුගතියට යන්න අවකාශ ඔහුට විවෘත වෙලාමයි තියෙන්නේ. ආන්ගේ නිසා මේ ලෝකේ ජීවත් වෙන හැම කෙනෙක් ළඟම තිබිය යුතු ප්‍රථම සීලය තමයි පන්සිල්. සිල් ගැන කතා කරනකොට පන්සිල් අත්හැරලා වෙනත් කිසිම සීලයකට යන්න බෑ. යනවනම් පන්සිල් වල ඉඳලා තමයි පටන් ගන්න ඕනේ. සීලේ පියගැට පෙළක් නම් සීලේ සෝපානයක් නම් ඉනිමගක් නම් ඒ පළවෙනි පඩිය පන්සිල්. ඉතින් උතුම් පන්සිල් හැම කෙනෙක් ළඟම තිබිය යුතු සීලය. පන්සිල් වලින් පස්සේ අෂ්ටාංග උපෝසත සීලය, නවාංග උපෝසත සීලය, දසාංග උපෝසත සීලය, සාමණේර දස සීලය, ගෘහස්ත දස සීලය. අපි ඒකම තමයි දසාංග උපෝසත සීලය කියලා මුලින් සඳහන් කළේ. මේ ලෝකේ සියලුම සීලයන් අභිභවනය කළ උසස්ම සීලය උපසම්පදා සීලය. මේ විදිහට සීලය ප්‍රධාන වශයෙන් සඳහන් කරන්න පුළුවන්. තවත් නොයෙක් ප්‍රභේද තියෙනවා. චතුප්පාරිශුද්ධි සීලය, ආජීව අෂ්ටමක සීලය, ප්‍රත්‍ය සම්නිශ්‍රිත සීලය. මේ විදිහට තවත් සීලයන් සඳහන් කරන්න පුළුවන්. නමුත් අර ප්‍රධාන කාරණා ටිකයි අපි සිහිපත් කරන්න යෙදුනේ. ඉතින් මේ කොයි සීලයට යන්නත් පන්සිල් මුල තියෙන්න ඕනේ. ඒ තමයි ජීවිතයක පදනම. මේ පදනම හරියටම ශක්තිමත් වුණොත්
ඒ මත ගොඩනැගෙන ගොඩනැගිල්ල බොහෝ කාලයක් පවතිනවා. අන් ඒ නිසා සීලය ගැන කතා කරනකොට පන්සිල් විශේෂයි. එතකොට මේ පන්සිල් යම් කෙනෙක් ආරක්ෂා කරගන්නවා නම් නැත්නම් පන්සිල් මත තමන්ගේ ජීවිතය පෝෂණය කරනවා නම් සීලෙන් යුක්තයි නම් ඔහු තමන්ට කරගත යුතු මූලික යුතුයකම් ටික සම්පූර්ණ කරපු කෙනෙක්. තමන්ට කරගත යුතු මූලික යුතුයකම් කියලා කියහම පින්නතුනි මෙහෙම හිතන්නකෝ. මේ ලෝකේ තියෙන ධන ධාන්‍ය. මොකද සීලයේ උසස් ධනයක්නේ. සප්ත ආර්ය ධනයේ සීලය අන්තර්ගතයි. සද්ධා ධනං සීල ධනං. ශ්‍රද්ධාවත් ධනය. සීලයත් ධනයක්. එතකොට මේ බාහිර ලෝකේ අපිට ධනෙ කොච්චර තියෙනවද? රත්තරන්, රිදී, මුතු, මැණික් මේ වාගේ මහා ධනස්කන්ධයන් පිළිබඳව අපි දන්නවා. හැබැයි ඒ ධනය දීර්ඝ කාලීනව පවතින්නේ නැහෙනේ. දුක් විඳලා මහන්සි වෙලා අපි ධනෙ හම්බ කරනවා. ඒ හම්බ කරගත්ත ධනෙන් එදිනෙදා ජීවත් වෙනවා. නමුත් ඒ ධනය අපට කවරදාකවත් මෙලොවින් යනකොට අරගෙන යන්න බෑ. ඒ ධනෙ මෙහෙම තියලා යන්න වෙනවා. ආන් ඒ නිසා සඳහන් කළා බාහිරව හරි හම්බ කරගත්ත හැම ධනයක්ම අනුන්ගෙන් ණයට ගත්ත දෙයක් වාගේ කියලා. අනුන්ගෙන් ණයට ගත්ත දේවල් කවදාවත් සදාකාලිකවම අපට අයිති නෑ. එහෙමනම් අපි මේ හරි හම්බ කරගත්ත දේවලුත් සදාකාලිකවම මගේ නෙමෙයි. අපි මගේ කියලා හිතාගෙන ඉන්නවා විතරයි. හැබැවින්ම තමන්ගෙම නම් ඒ ධනෙ අනුගාමිකව අරන් යන්න පුළුවන් වෙන්න ඕනේ. මෙහි තියලා යනවා නම් අනුන්ටනි තියලා යන්න වෙන්නේ. ඒකයි සඳහන් කළේ ණයට ගත්ත දෙයක් වාගේ කියලා. අනිත් එක තමයි පින්නතුනි කොයිතරම් රැකවල් යොදලා තිබුණත් ඒ ධනෙ විනාශ කරන්න හොරුන්ට පුළුවන්. ඒ ධනෙ විනාශ කරන්න ජලයට පුළුවන්. ඒ ධනෙ විනාශ කරන්න ගින්නට පුළුවන්. ඒ ධනෙ විනාශ කරන්න සුළඟට පුළුවන්. නමුත් තමන්ගෙම කියන ධනයක් ලෝකෙ තිබ්බනම් හැබැයි ඒක කාටවත් ගන්න බෑ. කිසිම බලවේගයකට විනාශ කරන්න බෑ මේ ලෝකෙ. එතකොට තමන්ගෙම කියන ධනයක් මොනවද? මටම අයිති මගෙම ධනයක් තියෙනවා නම් ඒ තමයි සීලේ නැමැති ධනෙ. ආන් ඒ ධනෙ හිතන්න කාටද විනාශ කරන්න පුළුවන් කියලා? වැස්සට පුළුවන්ද? ගින්නට පුළුවන්ද? හුලඟට පුළුවන්ද? හොරහතුරන්ට පුළුවන්ද? රජමැති සිටු ඇමතිවරුන්ට පුළුවන්ද? කාටවත් මගේ ඒ ධනෙ විනාශ කරන්න බෑනේ. ආන් ඒක තමයි මගේ අනුගාමික වස්තුව. මං අනුව යනවා නම් මේ සංසාරේ මේ සීලය එහෙම නැත්නම් කුසලය සිල් රැකලා රැස් කරගත්ත ඒ කුසල් නැමැති ධනෙ තමයි මගේ පස්සෙන් එන මගේම ධනෙ බවට පත් වෙන්නේ. මං කැමති නම් කාට හරි දෙන්න පුළුවන්. නැබැයි කාටවත් බලෙන් ගන්න බෑ. මං අකමැති නම් කොහොමවත් ගන්න බෑ කාටවත්. එවන් ධනයක් මේ ලෝකේ කොහෙද තියෙන්නේ? මේ ධර්මයේ උගන්වා වදාළ පුණ්‍ය නැමැති දායාදේ හැර වෙන එවන් ධනයක් ලෝකේ නෑනේ පින්නතුනි. මේ ධනයට මොනවද අපිට කරන්න බැරි? අපි වෙනත් බාහිරව හොයාගත්ත රන් රිදී මුතු මැණික් රුපියල් කෝටි වලින් කරන්න බැරි කොච්චර දෙයක් මේ කුසල් නැමැති ධනයෙන් කරන්න පුළුවන්ද? කෝටි ප්‍රකෝටි ගණන් පුච්චන්න තිබුණත් ඒ ධනයට බෑනේ අපි ඊළඟට උපදින තැන වෙනස් කරන්න.
ඒ ධනයට බෑනේ අපි මරණය වෙනස් කරන්න. ඒ ධනයට බෑනේ අපි ලෙඩ රෝග හොඳ කරන්න. යම් යම් ප්‍රමාණයක් හොඳ කරනවා. නමුත් සමහර රෝගාබාධ තියෙනවනේ හොඳ කරන්න බෑනේ. උණක් හෙම්බිරිසාවක් ඇදුනොත් බෙහෙත් ටිකක් අරගෙන සනීප වෙන්න පුළුවන්. නමුත් සනීප කරන්න බැරි ලෙඩ කොච්චර අපිට හැදෙනවද? කෝටි ප්‍රකෝටි ගණන් තිබුණත් කෝ ඒ ධනෙන් සුවයක්. මැරිලා ගිහිල්ලා සතර අපායේ කොහේ හරි ඉපදෙනවා. නමුත් එහෙම නෙමෙයි. කුසල් නැමැති ධනෙ යමෙක් ළඟ තිබුණොත් පංචස්කන්ධයට හැදෙනව නම් ලෙඩක් අර බාහිර ධනෙට වඩා ඒ ලෙඩ රෝග සුවපත් කරගන්නත් මේ කුසලයට පුළුවන්කමක් තියෙනවා. පෙර සංසාරේ කරගත්ත කර්ම විපාකයක් එක්ක ඒ අසනීප තත්වයන්ගෙන් මැරිලා ගියත් දුගතියට හෙලන්නේ නැහැ නේ පින්නතුනි. සුගතියෙන් සුගතියටම තමයි අරන් යන්නේ. සංසාර ගමනේ සීලය අපට මොනතරම් රැකවරණයක් හදනවද? ඒ පිළිබඳව ධර්මයේ සඳහන් කරපු තැන් බොහොම තියෙනවා. අපි මේ පන්සිල් ගැනමයි තාම කතා කරන්නේ. අර අපේ ධර්මයේ සඳහන් කරනවා සතුල්ලකායික දෙවිවරු පිළිබඳව. මේ සීලය කොච්චර උතුම්ද කියන්නේ මම මේ කාරණාව සිහිපත් කළේ. කවුද මේ සතුල්ලකායික දෙවිවරු කියලා කියන්නේ? එකටම සිල් ආරක්ෂා කරලා එකටම මැරිලා දෙව්ලොව ගිහිල්ලා එකටම ඉපදිච්ච අය. මේ කොයි වෙලාවක සිදුවෙච්ච මරණයක්ද? කොහොම රැකපු සීලයක්ද? අර එක පිරිසක් නැවක නැගලා විදේශ රටකට යන්න පිටත් වෙනවා. සාගරයේ සෑහෙන දුරක් නැව ගමන් කරලා මහා සාගරයේ මැද්දේ හාත්පස තෙරක් පරක් කොහෙවත් පේන්නේ නැහැ. නමුත් හදිසියේ නැව මුහුදුපත් වෙන්න පටන් ගත්තා. දැන් නැව ගිලෙන බව දැනගත්ත නැවේ හිටපු 700ක් තරම් විශාල පිරිසක්. සියලු දෙනාටම මරණ බය. හැමෝම මරණ බයෙන් මරලා තෝනි දෙනවා. තම තමන්ගේ ඉෂ්ට දේවතාවරු සිහිපත් කර කර ආරක්ෂා සම්පත්තිය ඉල්ලනවා. නමුත් මේ නැවේ ඉන්න අයගෙන් එක පුද්ගලයෙක් කිසිම දෙවියෙකුට කතා කරන්නෙත් නැහැ. කිසිම කෑ ගැහිල්ලකුත් නැහැ. එහාට මෙහාට දුවන පයින් බවකුත් නැහැ. බොහෝම නිශ්ශබ්දයි. බය කියන පාටක්වත් ඔහු ළඟ නැහැ. ඉතින් අර දඟල නැවේ හිටපු අය පුදුමයටපත් වෙනවා මේ එක පුද්ගලයෙක් මෙහෙම ඉන්නේ ඇයි? කොහොමද මෙහෙම ඉන්නේ කියලා. ඒ වෙලාවේ කතා කරලා අහනවා. ඇයි ඔබට ජීවිත බය නැද්ද? මරණය ගැන බයක් ඔබට නැද්ද? ජීවිත ආසාව නැද්ද? ඔහු කියනවා නෑ. මට ඉතින් මැරුණා කියලා අමුතුවෙන් වෙන්න දෙයක් නෑ. කවදා හිටියත් මැරෙනවා. ඉතින් ඒ හින්දා මැරෙනවා නම් මැරිච්චාවි. ඒතර මේ පිරිස අහනවා මරණය දැක දැක බය නැතුව ඔහොම ඉන්නේ කොහොමද කියලා. මේ පුද්ගලයා සඳහන් කරනවා මං හොඳට සිල් රැකලා තියෙන කෙනෙක්. මං ගුණ පුරලා තියෙන කෙනෙක්. මම මේ ගමන පිටත් වෙන්න නැවට ආවිත් සංඝයාට දන් දීලා උතුම් වූ සිල් සමාදන් වෙලා පින් කරලා සිල් සමාදන් වෙලා තමයි නැවට ආවේ. ඉතින් මැරෙනවා නම් මැරුණාවි. මීට වඩා හොඳ තැනක උපදිනවා. අර සියලු දෙනාම කියනවා අනේ ආචාර්යතුමනි මරණයට බය නැති වෙන ක්‍රමය අපිටත් උගන්වන්න. ඒ සීලය අපිටත් දෙන්න බැරිද කියලා ඇහුවා. පුළුවන් කීවා. සිල් රකින්න සූදානම් නම් සිල් රකින්න කැමති නම් මට ඔබලත් ඒ සීලය තුල පිහිටවන්න පුළුවන්.
සියලු දෙනාම වැඳලා ඉල්ලුවා. අපිටත් මරණය දැකලා බය ඇති වෙන්නේ නැති ක්‍රමය කියලා දෙන්න. ඒ උතුම් සීලය මත අපි පිහිටවන්න කියලා. 700ක් ඉන්නවනේ නැවි. ආන්ගේ 700 100 කොටස් 7කට බෙදුවා. දැන් පළවෙනි 100 දෙනාට සිල් දෙනවා. පාදයේ ගොප්පැටේ ගාවට එනකන් නැවට වතුර ඇවිල්ලා. ඒ 100 දෙනා පංචශීලයේ පිහිටවලා ඊළඟ 100 දෙනාට පන්සිල් දෙනකොට ඔවුන්ගේ ධන මඩල ගාවට වතුර ඇවිල්ලා. ධන හිස් ගාවට වතුර ඇවිල්ලා. ඒ 100 දෙනත් අයින් කරලා තුන්වෙනි 100ට පන්සිල් දෙනකොට ඉන ගාවට වතුර ඇවිල්ලා. හතරවෙනි 100ට පන්සිල් දෙනකොට ඔවුන්ගේ නාභිය ගාවට ගිලිලා. පස්වෙනි 100ට පන්සිල් දෙනකොට පපුව මැදට විතර එනකන් වතුර ඇවිල්ලා. හයවෙනි 100ට පන්සිල් දෙනකොට බෙල්ල ළඟට වතුර ඇවිල්ලා. අන්තිම කණ්ඩායමට පන්සිල් දෙනකොට යන්තම් වතුර පෙවෙන්න ඕන මෙන්න. 700ම සීලේ පිහිටෙව්වා. සියලු දෙනාම ඉතා උනන්දුවෙන් සිල් සමාදන් වුණා. මරණය දැක දැක ඉන්නේ. මරණය විඳිනවා අත්විඳිනවා මේ වෙලාවේ. තව මොහොතයි. ටිකෙන් ටික කෙමෙන් කෙම ගිලෙනවා. ඉතින් ඒ හින්දා සමාදන් වෙච්ච සීලය මේ තමයි අපට තියෙන එකම රැකවරණය කියලා හොඳාකාරවම දැනෙන වෙලාව. ජීවිතයේ අනිත් සියල්ලත් හැරලා මේ සිල්පදේ ආරක්ෂා කරන්න පෙළඹෙන වෙලාව. තවත් සුළු මොහොතක් යනකොට නැව ගිලුණා. නැවේ හිටපු අය මෝදු ජීවීන්ට බත් වෙලා ගියා. නමුත් මැරෙන කෙනා තව්තිසාවෙම උපදිනවා. සියලු දෙනාම එකටම උපදිනවා. සතුල්ල කායික දෙවිවරු. එහෙමනම් පින්නතුනි මරණය දැක දැක හිතේ උපදින බියජනක හැඟීම පහ කරගන්න පුළුවන් මේ ලෝකේ තියෙනවා නම් යම් ධර්මතාවයක්. ඒ නේද අපි රැස් කරගත්ත කුසලයේ. ඒ නේද අපි සමාදන් වෙලා ආරක්ෂා කරන සීලය. මරණය කට ළඟ තියාගෙන එකම රැකවරණය මේ සීලයයි කියලා ඒ අයට කල්පනා කරන්න පුළුවන් වුණා නම් ඒ නැවේ හිටපු අයට විතරද සීලේ රැකවරණේ තියෙන්නේ. අද මෙහෙම හිටියට ඔබත් මමත් දවසක අනිවාර්යෙන් මැරෙන අය. අපටත් මේ සීලේ සරණ පිහිට අනිවාර්යෙන්ම ඕන වෙනවා. ඉතින් එදාට ඒ මොහොතේ සිල් රැකලා රැකවරණයක් හොයනවට වඩා දැන් ඉඳලා ආරක්ෂා කරගත්තොත් කොහොම රැකවරණයක් හැදෙයිද? මේ නැවේ හිටපු අය එවලේ සමාදන් වෙච්ච සීලයකින් මේ තරම් සුවයක් ලැබුවනේ කියලා හිතලා ඔබ හිතන්න එපා ඔබත් අන්තිම මොහොතේ සමාදන් වෙනවා කියලා. ඔබේ අන්තිම මොහොත කවදායිද? කොතනෙහිද? මොන හේතුවෙන් එයිද දන්නේ? ඔබ බලාපොරොත්තු නැති වෙලාවක ඔබට ඔබේ ජීවිතය අහිමි වෙන්න පුළුවන්. ගම් වතුරකට ගහගෙන යන්න පුළුවන්. වාහනයකට යට වෙන්න පුළුවන්. පිපිරීමකට ගොදුරු වෙන්න පුළුවන්. අනුන්ගේ කඩු පාරකට කැටි පාරකට ලක් වෙන්න පුළුවන්. ආන් එහෙම අවදානමක් තියාගන්නවට වඩා දැම්ම සමාදන් වෙලා හිටියහම කොයි මොහොතේ මොනවා වුණාම මොකද? පින්නතුනි දිව්‍ය ලෝකෙ ඉපදුනාට පස්සේ මේ දෙවිවරු කල්පනා කළා කොහොමද අපිව මෙතෙන්ට ආවේ? කවුරු නිසාද අපිව මෙතෙන්ට ආවේ? එතකොට තමන් සමාදන් වෙච්ච සීලය පිළිබඳව ඔවුන්ට මතක් වුණා. ආන්ගේ නිසා කල්පනා කළා අපේ ආචාර්යවරයා අපිව බේරගත්තා. අපිට රැකවරණයක් දුන්නා. අපේ ආචාර්යවරයා කොයි තරම් ශ්‍රේෂ්ඨද, කොයි තරම් උතුම්ද? අපේ ආචාර්යවරයා ගැන බුදුරජාණන් වහන්සේට කියලා එන්න යමු. 700ක් දෙවිවරුම පිටත් වුණා. ආන් එයින් දෙවියෝ 6 දෙනෙක් බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා විශේෂ ප්‍රකාශයන් 6ක් කළා.
මොකද්ද මේ දෙවිවරු භාග්‍යතුන් වහන්සේ ළඟ කරන ප්‍රකාශය? සත්පුරුෂ ධර්මයේ වෙච්ච පංචශීල ධර්මය මනාව දැනගෙන පිළිපදින්නාට ප්‍රඥාව ලැබෙනවා. වෙන කිසිම දෙයකින් නොලැබෙන ප්‍රඥාව පන්සිල් ආරක්ෂා කරන කෙනාට ලැබෙනව නේද ස්වාමීනි කියලා අහන්නේ. ඒක දෙවි කෙනෙක්. තවත් දෙවි කෙනෙක් සඳහන් කරනවා මේ ලෝකේ යම් කෙනෙක් මේ උතුම් සීලය ආරක්ෂා කරනවා නම් ඔහුට කවදාවත් ශෝකය කියන ධර්මතාවය ඇති වෙන්නේ නැහැ. සිල් ආරක්ෂා කරන්න හැමදාම ශෝකයෙන් මිදිච්ච කෙනෙක්. තවත් කෙනෙක් කියනවා උතුම් වූ පංචශීලය ආරක්ෂා කරන කෙනා තමන්ගේ නෑයන් මැද්දේ පුන් සඳක් වගේ බැබලෙනවා කියලා. සිල් ආරක්ෂා කරන අය සමාජය තුළ විශේෂයෙන් කැපී පේනවා කියලා මේ සඳහන් කරන්නේ. ඊළඟට සඳහන් කරනවා සිල් ආරක්ෂා කරන්න අනිවාර්යෙන්ම සුගතියට යනවා. මේ බුදුරජාණන් වහන්සේ ළඟ සඳහන් කරන්නේ. ඊළඟට සඳහන් කරනවා සැපසේ ජීවත් වෙනවා. උතුම් සිල් ආරක්ෂා කරන අය සැපසේ ජීවත් වෙනවා. බොහොම සැපයිනේ පින්නතිනේ ජීවිතේ. මොකද මේ අනික ලෞකික සැප සම්පත් වලට වඩා සිල් තියෙන පුජ්‍යලයාගේ ජීවිතේ සැපවත්. ලෞකික සම්පත් කොච්චර සැපයට හේතු කරගත්තත් මරණ මොහොතේ සැපයක් නැහැනේ. මරණ මොහොතේ දුකක් ඇති වෙනවා. නමුත් සීලමය ධනෙ තියෙන කෙනා මුළු ජීවිත කාලයත් සැපසේම ජීවත් වෙනවා. මරණ මොහොතත් ඔහු බොහොම සතුටින්ම බාර ගන්නවා. ඉතින් දෙවිවරු 6 දෙනෙක් මෙහෙම කරුණු 6ක් බුදුරජාණන් වහන්සේට සඳහන් කරලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ස්වාමීනි මේ කාරණා 6න් මොන කරුණද හරි? භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා දෙවිවරුනි මේ කාරණා 6ම හරි. එකක් දෙකක් නෙමෙයි මේ කාරණා 6ම හරි. නමුත් මමත් යමක් කියන්න. එහෙම සඳහන් කළ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සත්පුරුෂයන් සමග එක්වීම සැපයක්. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ආන්ගේ සත්පුරුෂයන් සමග එක්වීම. සත්පුරුෂයන් සමග මිත්‍රවීම මේ ලෝකේ හරි උසස් දෙයක්. බුද්ධ ආදී උත්තමයන් වහන්සේලාගේ ධර්මයේ මනා ලෙස දැනගෙන සියලු සසර දුකින් මිදෙනවා. කවුද? සත්පුරුෂයන් සමග එකතු වෙන අය බුද්ධ ආදී උත්තමයන් වහන්සේලාගේ ධර්මයේ මනාව දැනගෙන සියලුම සසර දුකින් මිදෙනවා. මේක පින්නතුනි අති දීර්ඝ කාලයක් දීර්ඝ වේලාවක් සාකච්ඡා කළ යුතු කාරණාවක්. සත්පුරුෂයන් නිසා තමයි සංසාරේ කෙරවල කරන්න ලැබෙන්නේ. සත්පුරුෂයන් නිසා තමයි ධර්ම ශ්‍රවණය කරන්න, ධර්මානුකූල මගක ගමන් කරන්න, ධම්මානුධර්ම ප්‍රතිපදාවේ හැසිරෙන්න අපිට අවස්ථාව ලැබෙන්නේ සත්පුරුෂයන් නිසා. භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළ නිර්මල උත්තම ධර්මය, නිර්මල පර්යාප්තිය ලෝක සත්වයා කෙරෙහි අනුකම්පාවෙන් ඊටාම නිවැරදිව ඊටාම නිර්මලව දේශනා කරන්නෙත් සත්පුරුෂයෝමයි. මොකද මේ ධහම යම් තැනක යම් විදිහකට වැරද්දුවොත් කොයිතරම් පිරිසක් නොමගට යමු වෙනවද? ඒ නොමගට යමු වෙන හැමෝම නිරේට යමු වෙනවා අන්තිමට. සත්පුරුෂයෙකුට පුළුවන් නිරයට යොමු වෙලා ඉන්න අයත්, නිරයට යොමු වෙන්න ඉන්න අයත් නිරයෙන් නිදහස් කරන්න. ඒකයි මේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ. සත්පුරුෂයන් සමග එකතු වෙන කෙනා, සත්පුරුෂයන් සමග මිත්‍ර වෙන කෙනා බුද්ධ ආදී උත්තමයන් වහන්සේලාගේ ධර්මයේ මනාව දැනගෙන සියලු සසරින් මිදෙනවා කියලා. ඇසුර පිළිබඳව භාග්‍යතුන් වහන්සේ කරුණු දේශනා කරපු තැන් ත්‍රිපිටකයේ බොහොමයක් තියෙනවා.
සේවිතබ්බ කියන සූත්‍ර දේශනාව ඒ කරුණ පැහැදිලි කරන්න ඊටාම වටින තැනක්. සත්පුරුෂයන්ගේ ඇසුර සැපයක්. භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාලා ඇසුරට කෙනෙක් තෝරගන්නකොට හැම වෙලාවෙම තමන්ට වඩා උසස් ගුණ තියෙන කෙනෙක් මැසුරු කරන්න කියලා. එහෙම කෙනෙක් හම්බ වුණේ නැත්තම් තමන් හා සමාන ගුණ තියෙන කෙනෙක්වත් තෝරගන්න. හැබැයි තමන්ට වඩා උසස් කෙනෙක් හෝ සමාන කෙනෙක් හම්බ වුණේ නැත්තම් කවර කවමදාකවත් තමන්ට වඩා පහත් කෙනෙක් ඇසුරට තෝරගන්න එපා කියලා. ඒකට හේතුව ඒකාන්තයෙන් පරිහානියක්ම තමයි ඇති වෙන්නේ. හැම වෙලාවකම හැම මොහොතකම උසස් කෙනෙක් ඇසුරු කරන්න. ගුණ නැති, ගුණයට සලකන්නේ නැති, සීලයට ගරු කරන්නේ නැති, ප්‍රතිපදාවට ගරු කරන්නේ නැති කෙනෙක් ඇසුරු කළොත් ඒකාන්තයෙන්ම අපටත් නිරේට මග හැදෙනවා. ගුණයට සීලයට කැමති නැති අයත් එක්ක සිල් ගුණ ගැන කතා කරන්නත් එපා කියලා සඳහන් කරන්නේ. මොකද ඔවුන් එක්ක සීල කතාවක් කරන්න බෑ. ඔවුන් එක්ක සමාධි කතාවක් කරන්න බෑ. ඒක ඔවුන්ට දුකක්. ඒක ඔවුන්ට කරදරයක්. දුස්සීලස්ස සීල කතා දුක් කතා කියලා සඳහන් කළේ. දුස්සීලයට සීල කතාව දුක් කතාවක්. එඳ ඔහු කෙසේ හෝ උත්සාහ කරන්නේ ඒ කතාවෙන් මග අරින්න. එඳ දුසිලුන් සමග, ප්‍රතිපත්ති නැති අය සමග, ශ්‍රද්ධාව නැති අය සමග සීලය ගැන, ශ්‍රද්ධාව ගැන, තුනුරුවන් ගැන කතා කරන්න එපා කියලා සඳහන් කරන්නේ. ඒක තේරුමක් නැති වැඩක්. සේවිතබ්බ සූත්‍රයෙන් සඳහන් කළා සේවනය, ඇසුර මේ සංසාරයෙන් එතර යන්න මොනතරම් උපකාර කරනවද? හැබැයි සත්පුරුෂයන්ගේ ඇසුර, බාලයන්ගේ ඇසුර දුගතියට යන්නම හේතු වෙනවා. ඒ නිසා දේශනා කළා තමන් හා සමාන කෙනෙක් වත් ඇසුරට ලැබුණොත් එකලාව හුදකලාවේ තනියම ජීවත් වෙන්න පහත් කෙනෙක් කවදාවත් ඇසුරු කරන්න එපා කියලා. උදේ හවස තුනුරුවන් වන්දනා කරලා අපි හැමදාම කරන ප්‍රාර්ථනාවක් තියෙනවා. මේ රැස් කරගත්ත කුසලයන්ගේ අනන්ත අනුභවයෙන් මට කවදාවත් පාප මිත්‍රයන් ඇසුරට ලැබෙන්න එපා. ඉමිනා පුඤ්ඤ කම්මේන මේ පුණ්‍ය කර්මයේ බලයෙන් මා මේ බාල සමාගම මට බාල සමාගමයක් නොවේවා. සතං සමාගමෝ හෝතු, සත්පුරුෂයන්ගේ ඇසුරක්ම ලැබේවා. මේක අපි කරන ප්‍රාර්ථනාව. හැබැයි අපිට වචන මාත්‍රයක් විතරයි. බාලයන්ගෙන් ඈත් වෙන්න, බාලයන් ප්‍රතික්ෂේප කරන්න අපි යොමු වෙනවා පින්නතුනි හුඟක් අඩුයි. බාලයන් සමග ඇසුර අපි වැඩියෙන් ප්‍රිය කරනවා. ඉතින් බාලයන්ගේ ඇසුරට ප්‍රිය කරනවා නම් යම් කෙනෙක්, ඔහුත් බාලයෙක් මිසක් ඔහුත් සිල්වත් කෙනෙක් නෙමෙයි. එදිනෙදා අපේ කිසිම කටයුත්තකට බාලයෙක් යොදා ගන්න එපා කියලා සඳහන් කරන්නේ. එම යොදාගත්තොත් කෙසේ හෝ ඒ පුද්ගලයා මාව පාපතරයෙක් බවට පත් කරනවමයි. ඊටාම ප්‍රඥාව තිබ්බ කෙනෙක් බේරෙන්න පුළුවන්. බාලයෝ ඇසුරු කරනකොට බාලයෝ සිල්වතුන් බවට පත් කරන්න පුළුවන් නම් හොඳයි. බාලයා තමන්ගේ තැනට ගන්න පුළුවන් නම් ඒක වටිනවා. හැබැයි තමන් බාලයාගේ තැනට ගියොත් තමයි මෙතන වරද තියෙන්නේ. ආන් ඒක නිසා ඇසුරු කරන්නත් පොඩි අවසරයක් ධර්මයෙන් දීලා තියෙනවා. බාලයන්ට අනුකම්පාව පිණිස ඇසුරු කරන්න. මොකද්ද බාලයන්ට කරන අනුකම්පාව? ඔහුත් සුගතිගාමී සත්වයෙක් බවට පත් කරන්න. ඔහුට පිහිටවීම සඳහා ඔහු ඇසුරු කරන්න. එහෙම නැතුව මගේ කටයුතු කර ගැනීම සඳහා, මගේ පහසුව උදෙසා ඇසුරු කරන්න එපා කියලායි දේශනා කරන්නේ. ඊළඟට පින්නතුනි, සීලේ වටිනාකම් තව බොහෝමයක් සාකච්ඡා කරලා තියෙනවා.
විශේෂයෙන් සඳහන් කළා සීලේ නම් ගංගා ජලයෙන් හෝදලා අරින්න බැරි. කෙලස් දූවිලි හෝදන්න පුළුවන් එකම ජලය සීලේ නැමැති ජලයයි කියලා. ගංගා නදියේ ජලයෙන්වත් කෙලස් හෝදන්න බෑ. කුණු හෝදන්න පුළුවන් අපිට ඕන තරම්. ඒ හැබැයි බාහිර කුණු. කෙලස් කුණු හෝදන්න පුළුවන් නම් එකම දෙයක්. ඒ තමයි සීලේ නැමැති ජලය. සීලෙන් විතරයි කෙලස් දිය කරලා අරින්න පුළුවන්. ඊළඟට සඳහන් කළා ගිතෙල්, සඳුන්, සිසිල්දිය මේ වාගේ දේවල් වලින් කවදාවත් කෙලස් ගිනි නිමන්න බෑ. කෙලස් ගිනි නිමන්න බෑනේ පින්නතුනි ගිතෙල් වලින්. කෙලස් ගිනි නිමන්න බෑනේ සඳුන් වලින්. මේ මෙහෙම සඳහන් කළේ ගිතෙල් කියලා කියන්නේ සිසිල් දෙයක්. සඳුන් කියලා කියන්නේ සිසිල් ගුණේ තියෙන දෙයක්. ඊළඟට සඳහන් කළේ සිසිල් දිය. එහෙනම් ගිතෙල්, සඳුන්, සිසිල් දිය ආදීන් කවදාවත් කෙලස් ගිනි නිමන්න බෑ. කෙලස් ගිනි නිමන්න නම් සීලේ නැමැති ජලයම අවශ්‍යයි. ඒ සීල සංවරය තුල තමයි කෙලස් යටපත් කරන්න පුළුවන් වෙන්නේ. ඒකනේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ එක තැනක. ස්ත්‍රිය පොදු වස්තුවක්. ස්ත්‍රියට දුෂ්චරිතය කරදරයක්. මලිත්‍යා දුච්චරිතං. එතකොට දුෂ්චරිතය කරදරයක් බවට පත් වෙන්නේ මොන වාගේ ස්ත්‍රියකටද? සිල්වත් වෙන්න, හික්මෙන්න කටයුතු කරන කෙනෙකුට දුසිරිත කරදරයක්. හැබැයි සිල්වත් වෙන්න කැමැත්තක් නැති, ගුණවත් වෙන්න කැමැත්තක් නැති, සංවර වෙන්න බලාපොරොත්තුවක් නැති කාන්තාවට දුසිරිත කරදරයක් නෙමෙයි. ඇයට දුසිරිත ආශිර්වාදයක්. මොකද ඇය හොයන්නේ දුසිරිත. දුසිරිතේ ආදීනව දැනගෙන කරුණාකාරණා තේරුම් අරගෙන දුසිරිතෙන් මිදෙන්න හදන කෙනෙකුට දුසිරිත කරදරයක්. ඒ නිසා මේ උතුම් සීලය සිල්වතුන්ටම ප්‍රියයි. සිල්වතුන්ටම රැකවරණයක් හදනවා. ඒ නිසා සඳහන් කළා කෙලස් ගිනි, රාග ගිනි නිමාලන්න සීලේ නැමැති ජලයටම පුළුවන්. සිල්වත් උත්තමයෝ ඒ සීලය මනාව රැකගත්තේ. රාගයට පෙළඹුණේ නැත්තේ. ද්වේෂයට, ලෝභයට, මෝහයට පෙළඹුණේ නැත්තේ. සිල් රකින්න ඇති කැමැත්ත නිසා. සීල සංවරය තුල පිහිටලා නිසා. ඒ නිසා බොහෝ දෙනා සසරින් මුදවන්න මේ සීලේම තමයි පිහිට වෙන්නේ. ඊළඟට දේශනා කළා සීලේ සියලු ආභරණ පරාජය කරන ආභරණයක්. සීලය කියලා කියන්නේ හොඳ ආභරණයක්. සියලුම ආභරණයන්ට වඩා සීලය නැමැති ආභරණය වටිනවා. සියලුම ආභරණ පරයවල සීලය නැමැති ආභරණය දිලිසෙනවා. සියලු ආභරණයන් අභිභවනය කරලා සීලය නැමැති ආභරණය පෙරටෙනවා. රණින්, රිදියෙන්, මුතු මැණික් වලින් ආභරණ හදාගෙන පැළඳගත්තත් පින්නතුනි ඒ ආභරණ වලට අපි වෙනුවෙන් කරන්න පුළුවන් කිසි දෙයක් නැහැ. නමුත් සීලය නැමැති ආභරණය මගේ මෙලොව පරලොව දෙකම ආරක්ෂා කරනවා. සීලය නැමැති ආභරණය මේ ජීවිතෙත් මාව ලස්සන කරනවා. මේ ජීවිතෙත් මාව බබලන කෙනෙක් බවට පත් කරනවා. හැබැයි ඒ ආභරණය පරලොවදිත් මාව ලස්සන කරනවා. පරලොව ගිහිල්ලත් මම බැබලෙන කෙනෙක් බවට පත් වෙනවා. පරලොවදී මීට වඩා උසස් කෙනෙක් බවට මාව පත් කරනවා සීලය නැමැති ආභරණය. ඒ නිසා ලෝකයේ තියෙන ආභරණ අතර ඊටාම උතුම් ආභරණයක් සීලය නැමැති ආභරණය. සීලය දෙව්ලොවට යන්න පියගැට පෙළක්. සුගතියට යන්න සීලේ පියගැට පෙළක් කියලා සඳහන් කරනවා. ඊළඟට සඳහන් කළා සිල් ඇතනම් හීන ජාතිකයෙකුට පවා උසස් ජාතිකයින්
දන නමස්කාර කරනවා. එතන ජාතිය, කුලය, ගෝත්‍රය ඒ සියල්ලම පසෙක දානවා. ඒ සියලු තත්ත්වයන් අභිභවනය කරලා ලෝක ධාතුවේ උසස් තැනකට එන්න පුළුවන්කම තියෙනවා. සීලේ තියෙනවනම්. හීන ಜಾති කියලා අපි කතා කරන දේවල්. කතා කරන ಜಾති කුල ගෝත්‍ර ලෝකේ තියෙනවනේ. එතකොට මේ හීන ජාතිකයෙකුට කවදාවත් උසස් ජාතිකයෙක් වන්දනා කරන්නේ නැහැ. ඒක ලෝකේ හැටියක්. හීන ජාතිකයෙකුට උසස් ජාතිකයෙක් වඳින්නේ නැහැ. හීන ජාතික වැඩිහිටියෙකුටවත් උසස් ජාතික ලාබාල කෙනෙක්වත් වඳින්නේ නැහැ. ඒක ලෝකේ ස්වභාවයක්. හැබැයි මේක බුද්ධ ආගමේ ස්වභාවය නෙමෙයි. ඒක වෙනස්. නමුත් මේක ලෝකේ හැටි. නමුත් මේ ජාතිය හීනද? ගෝත්‍රය මොකක්ද? කුලය මොකක්ද? ඒ එකක්වත් බලන්නේ තමන් ළඟ සිල් තියෙනවා. අර සියල්ල කපා හරිනවා සීලය තුලින්. ඔබට මතකයි. සුනීත කියන්නේ කසල සෝදකෙක්. සෝපාක කියන්නේ ඒ වගේම අසරණෙක්. නමුත් රාජ මහා මාත්‍යවරුන්ගේ වන්දනාවට බඳුන් කළා ලෞතර බුදුරජාණන් වහන්සේ. සුනීත බුදුරජාණන් වහන්සේ එනකොටත් බ්‍රාහ්මණයෝ එනකොට දුවලා ගිහිල්ලා හැංගෙනා වගේ දුවලා ගිහිල්ලා හැංගුණා. බුදුරජාණන් වහන්සේට හොරෙන් හැංගෙන්න තැනක් මේ විශ්වයේ නෑනේ. අපේ භාග්‍යතුන් වහන්සේ සුනීතට කතා කළා. එයි හැංගුනේ කියලා ඇහුවා. සුනීත කිව්වා ගුටි කණ්ඩ වෙන හින්දා. කාගෙන්ද? බ්‍රාහ්මණයෝ එනකොට පේන්නේ හිටියොත් ගුටි කණ්ඩ වෙනවා. එන බ්‍රාහ්මණයෝ එනකොට අපි හැංගෙන්න ඕනේ. පාරේ ඉන්න බෑ අපට. බුදුරජාණන් වහන්සේත් උසස්ම වංශයෙන් පැවිදි වෙච්ච කෙනෙක්. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ මුණ ගැහෙන්නත් සුනීත බයයි. නමුත් බුදුරජාණන් වහන්සේ සුනීතගෙන් භාග්‍යතුන් වහන්සේ සුනීතගෙන් අහනවා සුනීත පැවිදි වෙන්න කැමති නැද්ද? සුනීත අහනවා ස්වාමීනි මං වගේ කෙනෙක් පැවිදි කරන්නේ කවුද? භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා සුනීත මට පුළුවන් ඔබ පැවිදි කරන්න. සුනීතට පුදුම සතුටක්. අපේ භාග්‍යතුන් වහන්සේ සුනීතව පැවිදි කළා. සුනීත බණ දහම් ඉගෙන ගත්තා. සුනීත පස්සේ කාලේ කමටහන් ඉල්ලගෙන වනාන්තරගත වෙලා කර්මස්ථාන දියුණු කරලා සව් කෙලෙස් නැසලා අති උතුම් රහත් භූමිය ස්පර්ශ කරගත්තා. ආන්ගේ වෙලාවේ බඹලොවින් චුත වෙච්ච මහා බ්‍රහ්ම රාජයා සුනීත ළඟට ඇවිල්ලා දැන් සුනීත මහරහතන් වහන්සේ දකුණු ධන මණ්ඩල බිම තියලා වම් ධන මණ්ඩල මත වම් වැලමිට තියලා දෝත එකතු කරලා නලල් තලයේ මත තියලා සුනීතයන් වහන්සේට වැඳගෙන කියනවා පුරුෂ අජානීයයන් වහන්සේ ඔබ වහන්සේට මාගේ নমස්කාරය කියලා. කසල සෝද හිටපු සුනීත මහා බ්‍රහ්මයාගෙන් වැඳුම් ලබන කෙනෙක් බවට පත් කළේ සීලය. ඒ නිසයි සඳහන් කළේ හීන ಜಾති ඇත්තෙකු පවා උසස් ජාතිකයන්ගෙන් ගරු බුහුමන් ලබන්නේ වැඳුම් පිදුම් ලබන්නේ බවට පත් කරන්න මේ සීලයට පුළුවන්කම තියෙනවා කියලා. ආරක්ෂා කිරීමට ඊටාම දුෂ්කර වෙච්ච අපේ ආත්මය ආරක්ෂා කරලා දෙනවා සීලය. සීලය අපේ ආත්මය ආරක්ෂා කරන නිසා සීලය කියන්නේ මහ බලෑනියක් කියලා දේශනා කොට වදාළේ. සීලය නම් මහ බලෑනියක්. ඒ බලෑනිය ආරක්ෂා කරන්නේ කවුද? මගේ ආත්මය. මගේ සංසාරය ආරක්ෂා කරනවා සීලය. එතකොට මේ සීලය නැමැති බලෑනිය මගේ ආත්මය ආරක්ෂා කරනවා කියලා කියහම සතර අපායෙන් රැක ගන්නවා. පින්නතුනි අපේ බුදුරජාණන් වහන්සේ ධම්මපද පාළියේම තැනක දේශනා කොට වදාලා අකුසලයට බර වෙච්ච හිත මිත්‍යාවට බර වෙච්ච හිත
අපි මහා පව්කාරී කරනවා කියලා. දිසෝ දිසං යන්තං කෛරා. හොරෙක් හොරෙකුට යම් අපරාධයක් කරයිද? වේරී වාපන වේරිනං. වෛරක්කාරයෙක් තවත් වෛරක්කාරයෙකුට යම් අපරාධයක් කරයිද? ඒ දෙකටම වඩා දරුණු බිහිසුණු අපරාධයක් වරදට යොමු වුණ හිත අපට කරනවා. වරදට යොමු වුණ හිත මරණින් පස්සේ ඒකාන්තයෙන් අපි නිරයට හෙළනවා. හොරෙකුට හතුරෙකුට වෛරක්කාරයෙකුට අපිට ලොකුම කරදරයක් කරනවා නම් කරන්න තියෙන ජීවිතයක් ශහිතපත් කරන එක විතරයි. මරණ එක විතරයි කරන්න තියෙන ලොකුවටම. එතනින් එහාට ඒයට මුකුත් කරන්න බෑනේ. නමුත් පව්කාර හිතට පුළුවන් මැරිච්ච අපි අපායට ගෙනියන්න. ඒකයි සඳහන් කළේ හොරෙකුටත් වෛරක්කාරයෙකුටත් වඩා මම මහා පව්කාරයෙක් කරනවා මේ වැරදි හිත. ඒ හිත හදාගන්න. ඒතර මෙතන සඳහන් කළා ආරක්ෂා කිරීමට දුෂ්කරම ආත්මය ආරක්ෂා කිරීමේ බලෑනිය සීලයයි කියලා. මගේ ආත්මය කියලා කියන්නේ මගේ ජීවිතය. ඒ ජීවිතයේ සතර අපායන් සුරක්ෂිත කරගන්න එක මේ ලෝකේ සුළුපටු කාර්යයක් නෙමෙයි පින්නතුනි. අපි හැමෝම කෙලස් තියෙන මිනිස්සු. පංච ඉන්ද්‍රියෙන්ම රැස් කරන්නේ කෙලස්. දිවාරය දෙකේම රැස් කරන්නේ කෙලස්. නින්දට ගියපු මොහොත හැර අවදියෙන් ගත කරන හැම මොහොතක් ගානෙම මේ පංච ඉන්ද්‍රියයන්ගෙන් කුමන හෝ ක්ලේශයක්ම රැස් කරනවා. ඒ කෙලස් අනිවාර්යෙන් අපි නිරේට යන්න යොමු කරනවා. ඒ නිසා ආරක්ෂා කරගන්න හරි අමාරුයි ආත්මය. නමුත් සීලය නැමැති සීලය අපි ළඟ තියෙනවා නම් ඒ සීලය මහ බලෑනියක් වගේ මව සුරක්ෂිත කරනවා කියලායි සඳහන් කළේ. සිල් ආරක්ෂා කිරීම මොනතරම් සැනසීමට හේතු වෙනවද? මෙලොව පරලොව දෙකම සැනසීමම ගෙනල්ලා දෙනවා සීලය. නිවැරදිව තිසරණෙහි පිහිටලා නිවැරදිව පංචශීලයේ සමාදන් වෙන්න යම් කෙනෙකුට ඒක මහ සතුටක්. ඒතර කොහොමද නිවැරදිව තිසරණෙහි පිහිටවනවා කියලා කියන්නේ? පින්නතනේ නිවැරදිව තිසරණෙහි පිහිටනවා කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ පිළිබඳව අල්ප මාත්‍ර සැකයක් තමන්ගේ හිතේ නැති වෙන්න ඕනේ. මේ තිසරණ සරණ යනවා කියන එක සුළුපටු කාරණාවක් නෙමෙයි. ඒක හරි ගැඹුරු කාරණාවක් තෙරුවන් සරණ යනවා කියන එක. මේ ලෝකේ කරන්න තියෙන අමාරුම දේවල් වලින් එකක් තෙරුවන් සරණ යනවා කියන එක. බුදුන් සරණ යනවා කියන එක මේ ලෝකේ තියෙන අමාරුම දේවල් වලින් එකක් නෙමෙයි පින්නතුනි. මේ ලෝකේ තියෙන හැබෑවටම අමාරුම වැඩේ බුදුන් සරණ යන එක කියලා කිව්වොත් නෙවෙයි. ශ්‍රද්ධාව, ප්‍රඥාව, දහම් දැනුම හීන වුණාම බුදුරජාණන් වහන්සේ පිළිබඳව ඕන තරම් සැක උපදිනවා. මෙහෙම වෙන්න පුළුවන්ද? ඔය කියන විදිහට වෙනවද? ඔය වගේ ප්‍රශ්න ගොඩක් මතුවෙනවා. එහෙම ප්‍රශ්න මතුවෙන්නෙම භාග්‍යතුන් වහන්සේ ගැන දන්නේ නැති නිසා. කාය ශක්තිය, ඥාන ශක්තිය, රූප ස්වභාවය, දෙතිස් මහා පුරුෂ ලක්ෂණ මේ ආදී දේවල් ගැන සඳහන් කරනකොට සැක උපදින්නම හේතු වෙන කරුණු බොහෝසේ තියෙනවා. ඒ ශ්‍රද්ධාවයි ප්‍රඥාවයි නැති නිසා, බුදුරජාණන් වහන්සේ ගැන දන්නේ නැති නිසා ලෞතුරා බුදු වෙච්ච මහෝත්තමයන් වහන්සේත් අපි වගේම වෙන්න ඇති කියලා තමයි හිතෙන්නේ. මහා කල්ප අසංඛ්‍ය 20යි ලක්ෂ 1ක් අපිත් ඊට වඩා සංසාරේ ආවා. නමුත් පාරමිතා පිරුවේ නැහැ. නමුත් මහ බෝසතාණන් වහන්සේ ලෝක සත්වයා සංසාරයෙන් එතර කරන්න පාරමිතාම පිරුවා. ආන්ගේ භාග්‍යතුන් වහන්සේ පිළිබඳව ධර්මයේ සඳහන් වෙලා තියෙනවා නම් යම් ක්‍රමයක්, යම් විදියක් ඒක සැක නොකරන්න ඕනේ. උන්වහන්සේ අවබෝධ කරගෙන දේශනා කොට වදාළ ධර්ම රත්නයත් උන්වහන්සේ සම්මා සම්බුද්ධ ශාසනය ඉදිරියට රැකගෙන අරගෙන යන්න පිහිටවපු සංඝ ශාසනයත් සැකයට භාජනය නොකරන්න ඕනේ. සැක නැතුව සරණ යන්න ඕනේ. එතකොටයි තෙරුවන් සරණ යන්න පුළුවන් වෙන්නේ. ඊළඟට පින්නතුනි උතුම් වූ පන්සිල්. සිල් සමාදන් වෙනකොට සිල් සමාදන් වීමයි
සිල් කියවීමයි කියලා කාරණා දෙකක් තියෙනවා. බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියනකොට භාග්‍යතුන් වහන්සේව සිහිපත් වෙන්න ඕනේ. ධම්මං සංඝං කියනකොටත් එහෙමයි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං කියලා කියනකොට තමන්ගේ මනසින් වැටහෙන්න ඕනේ, මෙනෙහි කරන්න ඕනේ, මගේ ජීවිතයේ තියෙනකන් මං ආයි ප්‍රාණඝාත කරන්නේ නැහැ කියලා. මගේ ජීවිතයේ තියෙන තුරු මං ආය අන්සතු වස්තුවක් ගන්නෙ නැහැ කියලා තමන් මෙනෙහි කරන්න ඕනේ. ආන් එතකොට තමයි සිල් සමාදන් වුණා කියලා කියන්නේ. එහෙම නැත්තම් සිල්පද කියවලා විතරයි තියෙන්නේ අපි. සිල්පද කියවීමයි සිල් සමාදන් වීමයි කියලා කියන්නේ දෙකක්. සිහියෙන් මෙනෙහි කර කර සමාදන් වෙන්න ඕනේ. වටවිට බල බල නොයෙක් විකාර කර කර සිල්පද කියවන්න පුළුවන්. එහෙම සමාදන් වෙන්න බෑ. ඉතින් එහෙම හිතලා බලහම අපි ජීවත් වෙන සමාජයේ කීයෙන් කී දෙනාද මේ වෙනකොටත් පන්සිල් සමාදන් වෙච්ච අය ඉන්නේ කියන කාරණාව පිළිබඳව හිතලා බලන්න. අනුන් ගැන හිතන්න ඉස්සෙල්ලා ඔබ ගැනම හිතලා බලන්න. ඒ විදිහට සිල් අරගෙන සිල් සමාදන් වෙච්ච දවසක් ඔබ ළඟ තියෙනවද කියලා. එහෙම වුණොත් තමයි අපි සීලේ පිහිටියා වෙන්නේ. ඒ නිසා පින්නතුනි මේ ලෝකේ උත්තරීතරම සීලය. සීලේ තියෙන කෙනා සත්පුරුෂයෙක්, සිල්වන්තයා සත්පුරුෂයා හැමදාම සුවඳයි. ඔහුගේ සුවඳ දෙව්ලෝ බඹලෝ සිසාරා පැතිරලා යනවා කියලා අපි මතක් කළා. දෙවිවරු, බ්‍රහ්ම රාජ්‍යය මේ මනුස්ස ලෝකයේ සිල්වත් අය, ගුණවත් අය කොහෙද ඉන්නේ, කොතනද ඉන්නේ, මොනවද කරන්නේ, ඒ හැම දෙයක්ම දන්නවා. ඒ අයගේ ආරක්ෂාව වෙනුවෙන් නිරන්තරයෙන් යොමු වෙනවා. මොකද සිල් සුවඳ පැතිරෙන්න දෙව්ලොවට බඹලොවට සිල් සුවඳ දැනෙන්න මේ තරම් සුවඳක්, මේ ගුණ සුවඳ කාගේද? විශේෂයෙන් විමසනවා. ඒ නිසා ඔබත් උත්සාහ කරන්න. උතුම් වූ පංචශීලයේ මත රැකවරණයක් හදාගන්න. භයානක සංසාරයෙන් අත මිදෙන්න පංචශීලයේ රැකවරණයේ මත ඔබ ආරක්ෂා වෙන්න. පංචශීලයේ රැකවරණයේ මත අපි සඳහන් කළානේ ආරක්ෂා කරන්න අමාරුම ආත්මය ආරක්ෂා කරන බලයනිය පංචශීලයයි කියලා. එතකොට යෝධයෝ 5 දෙනෙක් ඉන්නවා. ඔබේ ආත්මය ආරක්ෂා කරන්න. මහබෝසතාණන් වහන්සේ මහ ලෞතර බුද්ධ රාජ්‍ය වෙනුවෙන් බෝධි මූලයේ වාඩි වෙනකොට දස බිම්බරක් මාරසේනාව අරගෙන ආපු වසවර්ති මාරයා කොයිතරම් අභියෝග කළාද? බුද්ධ වංශ අට කතාවේ සඳහන් කරනවා මාරයට බයි ගලන ගංගා උඩුගම්බලා ගියා කියලා. පහළට ගලන ගංගා උඩුගම්බලා ගියා කියලා සඳහන් කරන්නේ මාරයට බයි. එතනින් එහාට තව මුකුත් කියන්න ඕනේ නැහැ නේ පින්නතුනි. නමුත් ඒ තරම් මේ පරිසරයේ පවා මාරයට බයක් දක්වනවා නම් මාරයට ඒ තරම් ලෝකයේ බයයි නම් එයි මහබෝසතාණන් වහන්සේට බයක් ඇති වුණේ නැද්ද? සඳහන් කරනවා මාරයාගේ මේ ඇවිල්ලා ඉන්න පිරිස මහබෝසතාණන් වහන්සේට කොයි වගේද? ගිනි හුලක් ළඟට එන පළඟැටියට මොනව වෙනවද? ඒ නිසා තමන් වහන්සේ ළඟ තියෙනවා ආලෝකයක්. ඒ ආලෝකය ළඟ මාරයාගේ සෙනග ඔක්කොම පළඟැටියෝ විතරයි. ඒ ප්‍රඥාවේ ආලෝකය. මහබෝසතාණන් වහන්සේ ළඟ ඉන්නවා ඊ타ත්ම බල සම්පන්න යෝධයෝ 4 දෙනෙක්. යෝධයෝ 10 දෙනෙක්. කවුද මේ යෝධයෝ? මේ යෝධයෝ 10 දෙනා ළඟ ඉන්න නිසා තමයි මේ වාගේ බර 10ක් බිම් බර කියන්නේ ඒකනේ. මේ මහ පොළොව කොච්චර බරද? ඒ මහ පොළොවේ බර වගේ බර 10ක්
මාරයෝ ගෙනාපු නිසායි දස බිම්බරක් කියලා කියන්නේ. නමුත් අල්ප මාත්‍ර භීතියක් නැහැ. මොකද මේ යෝධයෝ 10 දෙනා ළඟ ඉන්නවා. කවුද 10 දෙනා? දාන පාරමිතාව, සීල පාරමිතාව, නෛෂ්ක්‍රම්‍ය පාරමිතාව, ප්‍රඥා පාරමිතාව, පාරමිතා නැමැති යෝධයෝ. එතකොට මේ පංචශීලයේ නැමැති යෝධයෝ 5 දෙනා ඔබ ළඟ හැමදාම ඉන්නවනම් කොච්චර නිර්භයව මරණයට මුහුණ දෙන්න ඔබට පුළුවන්ද? මේ බලෑනිය අනිවාර්යෙන් ඔබ සතර පායෙන් බුදවන බව සත්‍යයි. ආන් ඒ නිසා පින්නතුනි, බුද්ධාන්තරයක ලැබිච්ච ශ්‍රේෂ්ඨ මනුස්ස ජීවිතේට මේ උතුම් බලෑනියෙන් රැකවරණයක් හදන්න. ඒ රැකවරණය මතම ඔබ සුගතියෙන් සුගතියට ගිහිල්ලා සංසාරේ නිමා කරන්න. මේ උතුම් සීලය ඔබ ළඟ තියෙනවා නම් ඒ රැකවරණය ඔබට තියෙනවා. මේ උතුම් පංචශීලයට අපි කොච්චර ගරු කරන්න ඕනේද? ඒ මම අපායෙන් බේරගන්න තියෙන එකම සම්පත. ඒ සීල් කොච්චර හොඳින් ගෞරවපූර්වකව රකින්න ඕනේද? ඒ උතුම් සීලය ශ්‍රද්ධාවෙන් ආරක්ෂා කරලා සංසාරයෙන් එතර වෙන්න තුනුරුවන්ගේ ආශිර්වාදයත් මේ සීලේ රැකවරණයත් ඔබට නොඅඩුව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි, අද ධර්ම දේශනාවේ දායකත්වයේ දරනු ලබනවා අංක 264 F සන්බ්‍රීටා නිවාස කඩුවෙල පාර වැලිවිට පදිංචි PL මිලින්ද මහත්මයා සහ මේකලා විජේරත්න මහත්මිය විසින් උතුම් අරමුණ 2012 දෙසැම්බර් මාසේ 14 වන දින පරලොව සැපත් වුණ කේ ශාන්ත විජේරත්න මහත්මයාගේ 19 වන වර්ෂ පූර්ණයේ වෙනුවෙන් මේ උතුම් වූ ධර්ම දානමය කුසල කර්මයේ සිදු කරන බව සිහිපත් කරමින් චිත්‍රා රාජපක්ෂ ගුරුමෑණියන් හා සුනාමි විපතින් මියගිය සෑම සුනාමි විසෙනින් මියගිය සියලු දෙනාටමත් ලෙස්ලි විජේරත්න, ශාලින්ද පුතණුවන්, සුමනසිංහ කෝදාගොඩ, සෝමාවති කෝදාගොඩ, අයිරාංගනී කෝදාගොඩ සහ ලීලාවති කොඩිතුවක්කු යන සියලු දෙනාට උතුම් වූ නිර්වාණ සුවය සාක්ෂාත් වීම පිණිස මේ ධර්ම දානයේ හේතු වේවා, පාරමිතාවක් වේවා. එසේම සුජීවත්ව සිටින PL පහන්සා සහේලි, PL නෙසදු දෙහාන්, බිනුති සනුල, මනුක මේඝ යන දූ දරුවන්ටත් ලතික විජේනායක මහත්මයා, ශාන්ති විජේනායක මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාටමත් PL දුමින්ද මහත්මයා, අමිලා සුභාෂිනී මහත්මිය, පද්මිනි විජේරත්න, PL චන්ද්‍රපාල, ශ්‍රියානී කෝදාගොඩ යන මහත්ම මහත්මීන්ටත් ඒ අයගේ දෙපාර්ශවයේ මව්පියන්ටත් චන්ද්‍රසේන විතානවසම් මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනාටමත් දේශකයන්න් වහන්සේටත් අනිකුත් මහා සංඝරත්නයටත් නිර්මල බුදුදහමම අසන්නට සෑම සියලු දෙනාටම මේ බුද්ධ ශාසනයේම ඉක්මන් භවයක සුඛ ප්‍රතිපදාවෙන් නිර්වාණ අවබෝධය ලබන්නත් මේ කුසල් හේතු වාසනා වේවා කියලා දායක පිරිස විසින් ප්‍රාර්ථනා කරනු ලබනවා. මිලින්ද මහත්මයා සහ මේකලා මහත්මිය විසින් පින් අනුමෝදන් කළ සියලු දෙනාට පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ සියලු දෙනාට රත්නත්‍රි ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ සැලසේවා. ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සැනසෙන්න මේ පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.
ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්්‍ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. මෝහක්ඛයෝ නිබ්බානං